කියලා දුන්නාම සාදරයෙන් පිළිගන්නවා HT graphic creation වෙතට. ඉතින් අද මම කියලා දෙන්නන්නේ black and white image එකක් කොහොමද color image එකක් බවට පත් කරන්න කියලා. මම මුලින්ම අවශ්‍ය image එක අරගන්නවා. black and white image එක color image කරද්දී අපිට පුළුවන් selection එකක් දාලා color කරගන්න ඒ වගේ ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් මම අද කියලානේ තවත් එක් ක්‍රමයක් ගැන. මුලින්ම මම කරන්නේ solid color layer එකක් අරගන්නවා. මට අවශ්‍ය color එක මම මේ color එක select කරගන්නවා. select කරගෙන ඊට පස්සේ මම මෙතන option වලින් color කියන option එක දෙනවා. දීලා මෙන්න මෙතන select කරලා control එකයි I එකයි press කරගන්න. ඊට පස්සේ මම අරගන්නවා brush tool එක. අනිවාර්යයෙන්ම මෙතන foreground color එක white color එකම තියෙන්න ඕනේ. මම දැන් තෝරගත්තේ red color එක. අපිට පුළුවන් මෙන්න මේ විදිහට color කරගන්න. මට අවශ්‍ය දැන් මේ කොටස මම කලර් කරගෙන ඉවරයි. ඊට පස්සේ දැන් අපි දැන් මේ කලර් කරගත්ත කොටසේ යම් කිසි කොටසක් අපිට අනවශ්‍ය ලෙස කලර් එක පිටරට පැනලා තිනන අපිට පුළුවන් eraser tool එක භාවිතා කරලා ඒක remove කරගන්න. හරි. ඊළඟට බලමු ස්කින් කලර් එක කොහොමද හදාගන්නේ කියලා. එතනදී මම මෙතනින් ගන්නවා curves කියන එක. අරගෙන මම මේ විදිහට colors මට අවශ්‍ය ස්කින් එකට එන්න ඕන කලර් එක මම හදාගන්නවා. ඊට පස්සේ මම අවශ්‍ය කලර් එක තෝරගෙන control I press කරගන්නවා. මම ආයි brush tool එකට ගිහිල්ලා මේ විදිහට කලර් එක apply කරගන්නවා.
ඊළඟට බලමු ලිප්ස් කලර් එක කොහොමද හදාගන්නේ කියලා. අපි හිතමු දැන් මේ ලිප්ස් වල හදාගත්ත කලර් එක අපිට පොඩ්ඩක් චේන්ජ් වෙන්න ඕන නම් අපිට පුළුවන් නැවත මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය විදිහට කලර් එක හදාගන්න. ඊළඟට බලමු අයි කලර් එක කොහොමද හදාගන්නේ කියලා. ඒකත් කලින් වගේමයි. ඒකට මම ගන්නවා solid color එකක්.
මෙතනදී අපිට eye color එක වෙනස් වෙන්න ඕන නම් අපිට පුළුවන් මෙතනින් අපිට අවශ්‍ය වර්ණයක් දීලා බලන්න. අපිට නැවත අවශ්‍ය නම් මේ කලර්ස් වෙනස් කරගන්න අපිට මෙතනින් අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි බලමු දැන් hair එක කොහොමද හදාගන්නේ කියලා. සමහර තැන් පේනවා ඇති පොඩ්ඩක් white වෙලා වගේ තියෙනවා. මෙතනදී අපිට පුළුවන් background layer එකකින් copy එකක් අරගෙන burn tool එකෙන් අඳින්නත් පුළුවන්. මේ ක්‍රමය කරලා බලමු. දැන් hair එකට කලර් එකක් වගේ දෙන්න ඕන නම් අර අපි කලින් විදිහටම solid වලින් curves වලින් අපිට ඒ විදිහට කලර් එක හදා ගන්නත් පුළුවන්. මේ විදිහට තමයි අපිට ඉමේජ් එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද මම කියලා දුන්න Photoshop භාවිතා කළ කොහොමද black and white image එකක් ලේසියෙන්ම color කරගන්න කියලා. ඉතින් මම කියලා දුන්න විදිහ මොකක්ම හරි නොතේරෙන තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳට like කරන්න, share කරන්න, මතක් කරලා subscribe කරන්න. එහෙනම් මම අද ගිහින් යන්න. සියලු දෙනාටම සුබ දවසක්. මම සචිත්‍රි තරුෂික.